with S.D.K YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ French fries. ඉතින් බාල මහලු හැමෝම කැමති විදිහට අද මම ඔයාලට මේක ගෙදරදීම ලේසියෙන් හදන විදිහ කියලා දෙනවා. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. අල, බිත්තර, ලුණු, මිරිස්, පාන්පිටි, ගම්මිරිස්, පොල් තෙල්. අපි දැන් අල සාමාන්‍ය ප්‍රමාණයේ පෙති වලට කපා ගමු. මේ තියෙන්නේ මම කපාගත්ත අලපෙති එක. ඔයාලා මේ විදිහට කපා ගන්න. මේකට දැන් වතුර දාලා හොඳට හොද ගන්න ඔයාලා. අපි දැන් මේක වෙන භාජනයකට දාගමු. ඊට පස්සේ අපි හොදගත්ත අලපෙති වල තෙත මාත්තු කරගමු. අපි දැන් මේකට බිත්තර එකතු කරගමු. ඔයාලා බිත්තර එකතු කරගන්නකොට ඔයාලා ගන්න අල ප්‍රමාණය අනුව බලලා බිත්තර එකතු කරගන්න. අපි දැන් මේකට මිරිස් එකතු කරගමු. ගම්මිරිස් එකතු කරගන්න. ඔයාලා කැමති නම් මේකට ගම්මිරිස් දැම්මේ නැතත් කමක් නැහැ. මේක ෆ්‍රෙන්ච් කෑමක් හින්දා. ලුණු එකතු කරගන්න. පාන්පිටි අලවල ප්‍රමාණය අනුව ඔයාලා එකතු කරගන්න මේකට. අපි දැන් මේක හොඳට අනාගමු. අපි දැන් ලිප ඕන් කරලා භාජනයට තෙල් ටික දාගමු. අපි දැන් අනාගත්ත අලපෙති එක තෙල් එකට එකතු කරගමු. ලිපේ ගින්දර හොඳට අඩු කරලා මේක බැද ගන්න. ඒ වගේම අපි දැන් මේකට දාන මේ අලපෙති විනාඩි 5ක් විතර එකම විදිහට තියලා තමයි අනිත් පැත්ත පෙරලන්න ඕනේ. ඔයාලා මේ අලපෙති එක රන්වන් පාට වෙනකන් හොඳට බැද ගන්න. රන්වන් පාට වුණාම මේක ඔයාලට පුළුවන් වෙන භාජනයකට දාගන්න. මං හිතනවා ඔයාලට මගේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා පල්ලෙහෙන් තියෙන bell icon එක click කරන්න. මගේ වීඩියෝ එක නරඹපු ඔයාලා හැමෝටම බොහෝම ස්තුතියි.